වෛරී භික්ෂු මහණකු මිනිස් මාගමකගේ සමීපයට ගෙනවුත් අංග ජාතයෙන් වස මගහි පස මගහි මුවහි හිඳුවත්ද මහණහුගේ යමිකින් වැසුණු අංග ජාතය නොවැසුණු තැනැත්තියගේ මහණහුගේ නොඅතුල වැසුණු තැනැත්තියගේ මහණහුගේ වැසුණු තැනැත්තියගේ මහණහුගේ නොවැසුණු අංග ජාතය නොවැසුණු තැනැත්තියගේ ඉදින් හේතෙමේ ප්‍රවේශය ඉවසාද ප්‍රවිෂ්ටය ඉවසාද ස්ථිතය ඉවසාද උද්ධරණය ඉවසාද පරාජී ඇවත් වේ. වෛරී භික්ෂු මහණකු නො ඉවසාද ඇවත් නොවේ..